සුබ දවසක් කියලා පිළිගන්නවා ජිනේෂ් ප්‍රෝ වීඩියෝ channel එකට. ඔන්න කීවා වගේම සුපුරුදු විදිහට මම ඔයාලා හොයාගෙන ආවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ channel එකේ නිතරම කතා කරනවානේ ස්මාර්ට් හෝම් එක ගැන. ස්මාර්ට් හෝම් ගැන කතා කරනවා. මෙන්න මේ ස්මාර්ට් හෝම් එකට අදාළ තවත් උපකරණයක් ගැන තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. කතා කරනවා විතර නෙමෙයි අන්බොක්ස් කරනවා. මේක තමයි ස්මාර්ට් මගේ වැක්කියුම් ක්ලීනර් පොඩ්ඩා. දරසගේ මට පොඩි පාර්සලයක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු මොකක්ද මේක. මේක තමයි මට දරසකින් ඇවිල්ලා තියෙන පාර්සලේ. අපි බලමු මේකේ මොකක්ද තියෙන්නේ. රයිට්. එන්න ගියලුවා. බලමු. මෙන්න මේ විදිහට තමයි පේන්නේ අපිට. බලමු මොනවද තියෙන්නේ කියලා. right. මෙන්න තියෙනවා මගේ ස්මාර්ට් වැක්කියුම් ක්ලීනර් පොඩ්ඩා. හරි අපි එළියට අරන් බලමු මේව මොනවාද කොහොමද කියලා. right. හරි යාළුවනේ. මේ තියෙන්නේ ස්මාර්ට් වැක්කියුම් ක්ලීනර් එකක්. මේක හරි හුරුබුහුරු පෙනුමක් තියෙන්නේ. මේකේ තියෙනවා මේ සුද්ධ කරන කොසු දෙකක් තියෙනවා දෙපැත්තේ. එහෙම මූව් වෙන රෝද දෙකක් තියෙනවා. යටත් රෝද දෙකක් තියෙනවා. මෙතන තියෙන්නේ බැටරි එක. බැටරි එක තියෙනවා මෙතන. මේ තියෙන කොටස අපිට පුළුවන් රිමූව් කරන්න මේකේ. මේ කොටස තමයි මෙයාව එකතු කරන කොළරොඩු ටික එමත් නැත්නම් වැලි කැටාරුව මේවා ඔක්කොම මේකට තමයි එකතු වෙන්නේ. ඊට පස්සේ මේක අපි ගලවලා මෙන්න මෙතන ගැලී හැකියි. මෙන්න මේ ආකාරයට. මෙන්න මෙහෙම ගලවලා මේකේ තියෙන රොඩු ටික අයින් කරලා නැවත මේක මෙන්න මේ විදිහට ෆිට කරගෙන මෙන්න මේ විදිහට ෆිට කරගෙන මේක දාන්න ඕනේ. හරි. මේ තමයි මගේ වැක්කියුම් ක්ලීනර් පොඩ්ඩා. ස්මාර්ට් වැක්කියුම් ක්ලීනර් එකක්. මම මේක ඕඩර් කරේ දරස් එකෙන්. ගෙදරටම ගෙනත් දීලා තිබ්බා. හරි අපි බලමු මෙයා වැඩ කරන්නේ කොහොමද කියලා. පොඩ්ඩක් ඔන් කරලා බලමු. මෙන්න ඔන් කරා. නිල් පාට ලයිට් එකක් මෙතන තියෙනවා. ස්ටාර්ට් කියන ස්විච් එකේ. මෙන්න මේක ආකාරයට තමයි වැඩ කරන්නේ. වෙනවා මෙතනින් ඇදලා ගන්නවා. උලම් පාරක් වෙනවා. හරි. ඊට පස්සේ කියන්නේ මෙතන තියෙන charging port එක. හරි. මෙයාගෙන මෙහෙමයි විතරයි බලමු මෙයාට තව මොනවද තියෙන්නේ කියලා. බලමු. right. එයා පිරිසිදු කරන්න පොඩි බ්‍රෂ් එකක් තියෙනවා. නර්ට් එක පිරිසිදු කරන්න පොඩි බ්‍රෂ් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා charging cable එක. මේකට USB එකට කනෙක්ට් කරන්න ඕනේ. ඔයගේ ෆෝන් චාර්ජරේට හරි කමන්නේ මෙන්න මේ විදිහට. ෆෝන් චාර්ජරේ තියෙනවා. මෙන්න මෙහෙම USB එක. මෙන්න මේ ආකාරයට ෆිට කරගත්තට පස්සේ මේ පෝට් එක අපි charging port එකට මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරපුවහම මෙයාව ඔටෝමැටිකලි charge වෙන්න පටන් ගන්නවා. මම සප්ලයි දීලා පෙන්නන්න. මෙන්න මේ විදිහට තමයි මෙන්න මෙහෙම රතු පාට බල්බ් එකක් පත් වෙනවා. ඊට වෙන්නේ නැති මෙහෙම තමයි මෙයාව charge වෙන්න පටන් ගන්නෙ. අවමාසයේ මෙයා පැය 4 කාලයක් charge කරන්න ඕනේ. ඉස්සෙල්ලාම ඊට පස්සේ ප්‍රශ්නයක් නැහැ. වැඩ ගන්න පුළුවන්. ගේ අතු ගා ගන්න පුළුවන්.
හරි ඒක අපි පැත්තකින් තියමු. ඊට පස්සේ තව මොනවද තියෙන්නේ බලමු. right. තියෙනවා මෙයාගේ user manual එක. මේකේ තියෙනවා කරන්න ඕනේ හැමදේම. මේකේ තියෙනවා බලමු මෙයා කොහොමද වැඩ කරන්නේ කියලා බිමින් තියලා බලමු. කොහොමද මෙයාගේ වැඩ ස්ටාර්ට් කරලා බලමු. මෙන්න මේ ස්විච් එක. wow. ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ස්මාර්ට් වැකියුම් ක්ලීනර් එක වැඩ කරන්නේ. මම මේක ඕඩර් කරේ දරස් එකෙන්. ඔයාලා දරස් එකට ගිහිල්ලා ස්මාර්ට් වැකියුම් ක්ලීනර් කියලා සර්ච් එකක් දාලා බලන්න වර්ග කිහිපයක්ම තියෙනවා. යාළුවනේ අදට ගිහින් එන්නම්. පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා පොඩි support එකක් දෙන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමදේනාටම සුබම සුබ දවසක්.